අද අපි කතා කරමු Yamaha vintage FG series ගිටාර් එකක් ගැන. අපි SLunprofessional. කෙටියෙන්ම කාරණේ කිව්වොත් මේ ගිටාර් එක අපිට හම්බුනේ අහම්බෙන්. ඒ නිසා වැඩි කතා ඕනේ අපි කෙලින්ම කාරණේට බහිමු. මේ ගිටාර් එක Yamaha FG series ගණයට අයිති තියෙන ගිටාර් එකක්. එහෙම කිව්වට මේ ගිටාර් එක ගොඩක් පරණයි. අපි ඒ ගැනත් පොඩ්ඩක් කියන්න කැමතියි. ඇත්තටම Yamaha FG series හදන්න පටන් ගත්ත මට මතක විදිහට 1966 1968 වගේ කාලවල වල. හැබැයි Yamaha සමාගම ඔෆිෂියලි මම දන්න විදිහට FG series ලේබල් කරේ 1972 1962. ඒ වුණාට 61 67 66 මේ කාලවලත් ඇත්තටම FG series තිබිලා තියෙනවා කියලා අපි අහලා තියෙනවා. දැකලා නැහැ. ඔෆිෂියලි 1972 තමයි ඇත්තටම හදන්න පටන් ගත්තේ. රයිට්. ඊට පස්සේ මේ ගිටාර් එක ගත්තොත් ඇත්තටම මේක white label ගිටාර් එකක්. මොකක්ද මේ white label ගිටාර් එක කියන්නේ? සමහර කට්ටිය ඉතින් කට්ටත් කෙලුන්නේ නැදිනේ. මෙහෙමයි Yamaha සමාගමේ FG series ගත්තාම red label, green label, white label, black label මේ විදිහට ගොඩක් label වර්ග තියෙනවා. ඒ තමයි මෙන්න මේ sound hole එක ඇතුලේ තියෙන අපේ අර model number එක ලියලා තියෙන පොඩි කොළ කෑල්ලක් අලවලා තියෙනවනේ. අන්න ඒකේ කල එක තමයි මෙයාලා මේ label කල එක කියලා හඳුන්වන්නේ. හරි. අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. Yamaha FG series එක officially start කරේ Yamaha company එක ඇත්තටම red label ගිටාර් එකක් විදියට. මෙයාලා red label එකෙන් තමයි මේක ගිටාර්ස් ඔක්කොම export කරේ. එයාලා Japanese market එකට කියන්නේ ජපාන් වල විකුණන තිබ්බ ගිටාර්ස් මෙයාලා හඳුන්වන්නේ white label ගිටාර්ස්. මේක white label ගිටාර් එක. ඒ කියන්නේ මේ ගිටාර් එක ජපානයේ නිෂ්පාදනය කරපු, ජපානයේ පාවිච්චි කරපු, ජපානයේ විකුණන හදපු ගිටාර් එකක්. ඔයාලට 1972 74 වගේ FG series එක හම්බුනොත් red label ගිටාර් එකක් මතක තියාගන්න. ඒ ගිටාර් එක made in Japan වුණාට ඒක හදලා තියෙන්නේ ජපානයෙන් export කරන්න. තවත් විශේෂතාවයක් තියෙනවා. ඔයාලා මේ label එක දිහා බැලුවොත් සමහර Yamaha Japan ගිටාර් වල Yamaha Corporation නිෂ්පාදනය කරපු ගිටාර් වලට දාලා තිනවා Nippon Gaki ඒ වගේ ජැපනිස් ප්‍රොනන්සියේෂන් එක කොහොමද දන්නේ? කෝපරේෂන් ලිමිටඩ් කියලා පොඩි ලේබල් එකක් ගහලා තියෙනවා. ඇත්තටම මේ Nippon ලේබල් එක 1972 න් පස්සේ ඩිස්කන්ටිනියු කරනවා. ඔයා ගාව Yamaha ගිටාර් එකක් තියෙනවා නම් ඒකේ මේ Nippon ලෝගෝ එක තියෙනවා නම් Nippon ලේබල් එක තියෙනවා නම් ඒක මතක තියාගන්න 1972ට කලින් හදපු ගිටාර් එකක්. මේක white label 1972ට කලින් හදපු FG series ගිටාර් එකක්. මොඩල් නම්බර් එක කිව්වොත් FG110. ඔන්න ඔයාලා යූස් කරපු ගිටාර් ගන්න නම් ওই ජපාන් බඩු කඩවල් වලින් මේ අපි කියපු ෆැක්ට්ස් එකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. හොඳයි මේ ගිටාර් එක ගැන කතා කරොත් බැලුවල්මට පේනවා මේ ගිටාර් එකේ ගොඩාක් ඩැමේජස් තියෙනවා. බෑක් එක ගත්තොත්, සයිඩ්ස් ගත්තොත්, টොප් එක ගත්තොත්, ආම්, හෙඩ් ස්ටොප් ගොඩක් ඩැමේජ් තියෙනවා. පාර්ට්ස් කිහිපයක්ම මිසින්. විශේෂයෙන් මේ ට්‍රස් රොඩ් කවර් එකම මේකේ නැහැ. ඒ කියන්නේ පාර්ට්ස් කිහිපයක් මිසින්. ඇත්තම කතාව කිව්වොත් ඊට පස්සේ අපිට තේරෙනවා මේ ගිටාර් එක යූස් කරපු කෙනා මේ බ්‍රිජ් එක දරුණුවටම ගාලා තියෙනවා. කියන්නේ සෑහෙන කොට කරලා තියෙන නිසා මේ ස්ට්‍රීම් බ්‍රේකින් ඇන්ගල් එක එහෙම ගොඩක් අඩුයි. ඒ නිසා ටෝන් එකත් පොඩ්ඩක් මියුට් ගතියක් තේරෙනවා මොකද මේක ප්ලේ කරද්දී. හොඳයි මේ ගිටාර් එකේ බොඩි ෂේප් එක ගැන කතා කරොත් මේ බොඩි ෂේප් එක මෙයාලා හඳුන්වන්නේ ග්‍රෑන්ඩ් කොන්සර්ට්. ඒ කියන්නේ මේ කොන්සර්ට් බොඩි ෂේප් එකේ ගිටාර් එකක් ට්‍රිපල් ඕ ෂේප් එකක් වගේ තියෙනවා. මේක නිදි එක එක සමගම එක එක විදිහට නාමකරණය කරනවා. මෙයාලා ඔෆිෂියලි මේක නම් කරලා තින්නේ ග්‍රෑන්ඩ් ඔඩිටෝරියම් ගිටාර් එකක් විදිහට. Yamaha FG110 ගිටාර් එකේ හෙඩ් ස්ටොක් ඉඳන් කතා කරොත් ඔයාලට පේනවා බොහොම වින්ටේජ් ටියුනින් මැෂින් සෙට් එකක් කියන්නේ. සාමාන්‍ය වර්තමානයේ එන ගිටාර්ස් වල Yamaha ගිටාර්ස් වල මේ ටියුනින් මැෂින්ස් එන්නේ නැහැ. අර ක්ලාසිකල් ගිටාර්ස් වල ටියුනින් මැෂින්ස් එන්නේ හා සමානයි. ටියුනින් මැෂින් සෙට් එක නම් ඇත්තටම වින්ටේජ්. ඒ හින්දා පොඩ්ඩක් අපේ අතට තේරෙනවා මේ ස්මූත් නෑ. ඒ ඉතින් ටියුනින් මැෂින්ස් පරණ වෙද්දි ඒ හැටි මේක පොඩ්ඩක් කන්ඩිෂන් කරපුවාම ඒක වැඩේ කොට දාගන්න පුළුවන්. ඊට පස්සේ ගිටාර් එකේ ආම් එක ගැන ගත්තොත් ආම් එක නම් හැබැයි ටිකක් මහතයි. F310 ආම් Yamaha F310 ආම් එකටත් වඩා පොඩ්ඩක් වගේ මහත ගතියක් තේරෙනවා. C shape neck එකක් තියෙන්නේ. හැබැයි comfortable fret board එක comfortable. ඒක ගැන කියන්න ඕන. හරිම smooth frets තියෙන්නේ. ඉතින් හොඳ build quality එකක් තියෙනවා මෙයාලා මේ use කරද්දී. මම හිතන විදිහට මේ fret board එක මහෝගනි. ඒ වගේම මේ top එක ගත්තොත් මේක spruce top එකක්. solid top ගිටාර් එකක් මේක. මම හිතන්නේ sides මහෝගනි වෙන්න ඕන. හරියටම ෂුවර් නෑ ඒක නම්. කොහොම වුණත් ඉතාලම හොඳ build quality එකක් තියෙනවා. අතර ගත්තන් පස්සේ හරිම comfortable. බරත් ටිකක් විතර අඩුයි. හොඳයි ගිටාර් එකේ ඉතුරු විස්තර කතා කරමු අපි tone sample එකක් බලලා.
ගිටාගේ ටෝන් එක මොන වගේද මම මෙහෙම කියන්න මේ ගිටාගේ ටෝන් එක ටෝන් කර්ව් එකත් මිඩ්ස් ටිකක් වැඩි කියලා අපිට තේරෙනවා මිඩ් ගිටාර එකේ මිඩ්ස් පොඩ්ඩක් වැඩි වගේ අපිට තේරෙනවා ඒ නිසා ගිටාර එක හරි නිකන් ක්ලාසිකල් අපි නයිලොන් ස්ට්‍රින්ග් ගිටාර්ස් වලින් ටෝන් එකක් තියෙන අන්න ඒ පැත්තට පොඩ්ඩක් ස්කර්ව් වෙච්ච බරගතියක් තේරෙනවා පොඩ්ඩක් ඒ හා සමාන කැරක්ටර් එකක් එනවා මේ ගිටාරෙන් ඇත්තටම ප්ලේ කරද්දී ඉතින් හරිම සොෆ්ට් සවුන්ඩ් එක මම හිතන විදිහට මේ ස්ක්‍රූ ස්ටොප් එකයි මේ ගිටාර එක දැන් වින්ටේජ් නේ නිසා පොඩ්ඩක් අර අපි කියන්නේ පදන් වෙනවා කියලා අන්න එහෙම එකක් වෙලා ඇති මේ ගිටාර එකේ ටෝන් එක කරන් ඇත්තටම කනට ඉතාම මිහිරිය නිසා ප්ලේ කරන්න ආස හිතෙනවා ඇත්තටම ගිටාර එකේ ටෝන් එක අහද්දී හොඳයි ඊළඟට කියන්න ඕනේ මේ ගිටාර එකේ සස්ටේන් එක ගිටාර එක ටියුන් එක ගණන් ගන්න එපා නැචරල් ඩිකේ එකක් අපිට තේරෙනවා ඒ වගේ ගතියක් තේරෙනවා නිකන් ආටිෆිෂල් ගතියක් නැහැ ඇත්තටම ඒ නිසා ටෝන් එකේ කලර් එක ටෝන් එකේ එම්ෆසයිස් කරන කැරක්ටර් එක හරිම ස්මූත් ප්ලේ කරන්න ආසයි එහෙම ගතියක් තේරෙනවා ඇත්තටම ඉතින් ටෝන් එක ගන්න නම් ඉතින් ඊට වඩා කියන්න දෙයක් නැහැ ටෝන් එක නම් සුපර් හොඳයි ගිටාර එකේ ප්ලේබිලිටි එක මම කලින් අපි කලින් වීඩියෝ වල කරා මතකද අපි එමීස් ගිටාර් රිවිව්ස් අපි ඒකෙදි කිව්වා එමීස් ගිටාර්ස් වල තියෙන ෆ්‍රෙට් බෝඩ් එක තමයි අපිට හම්බුන කම්ෆර්ටබල් ෆ්‍රෙට් බෝඩ් එක ප්ලේ කරන්න මේ ෆ්‍රෙට් බෝඩ් එක අපිට ඒ තරම් ඇත්තටම කම්ෆර්ටබල් නෑ හේතුව මේක පොඩ්ඩක් විතර මහතයි ග්‍රිප් එක ටිකක් ස්මූත් නැහැ පොඩ්ඩක් රෆ් වැඩි ඒ නිසා ටිකක් අමාරුයි ප්ලේ කරන්න ඒ වුණාට ඉතින් අනිත් ගිටාර්ස් වලට සාපේක්ෂව ගත්තොත් අපි කියන්නේ අපිට එමීස් තමයි හම්බුන හොඳම ගිටාර් එක මේ ෆාස්ට් ප්ලේ කරන්න කියලා මේ ගිටාර් එකත් ඉතින් වරදක් නැහැ හොඳයි අපේ ගිටාර් එක ගැන ෆයිනල් තෝට්ස් කිව්වොත් ඇත්තටම ඉතින් ටෝන් එක නම් ඒ හැටි වරදක් නැහැ හැබැයි අර වින්ටේජ් වයිබ් එක එනවා ඒ කියන්නේ පරණ ගිටාර්ස් වලින් එන ටෝන් එක එනවා ටෝන් එක ක්‍රිස්ප් නැහැ ෂාප් නැහැ හයිස් ටිකක් මියුට් වෙලා එන්නේ ඒක තමයි ඉතින් කියන්නේ ගිටාර් එක ගත්තොත් ප්ලේබිලිටි එක නම් ඇත්තටම ඉතින් වරදක් නැහැ හැබැයි ගිටාර් එකේ කන්ඩිෂන් එක ගන්න කොහෙත්ම සෑහීමකටපත් වෙන්න බෑ මේකේ ඩෙන්ට්ස් ගොඩක් තියෙනවා මෙන්න මෙතන සෑහෙන ලොකු පළුද්දක් තියෙනවා ඒ වගේම පිටිපස්ස ඒ නිසා ඔයාලා මේ වගේ යූස් ගිටාර්ස් ගන්නවා නම් ප්ලේ කරන්න පුළුවන් ගිටාර් එකක් ගන්න මේකේ টොප් එකටත් දැන් කීපයකදීම ඩැමේජ් වෙලා තියෙනවා ඉතින් මේක නම් ඇත්තටම ප්ලේ කරන්න පුළුවන් මට්ටමේ ගිටාර් එකක් පොඩ්ඩක් රිෆර්බිෂ් කරලා ගත්තොත් වරදක් නැහැ හැබැයි ඔයාලා ගන්නවා නම් දන්න කියන එක්කෙනෙක් එක්ක ගිහිල්ලා ගන්න එහෙම නැත්නම් හොඳට ස්ටඩි කරලා ගිටාර් එකක් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකෙන් තෝරගත්තට කමක් නැහැ හැබැයි බොරුවට අරන් අමාරු වැටෙන්න එපා හරි අද කතාව එච්චරයි අපි ඊළඟ දවසේ අලුත් ගිටාර් රිවිව් එකකින් හම්බෙමු අපි SLunprofessional